සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඔයාලට මතක ඇති මම videos කිහිපයක්ම කරලා තියෙනවා අපි කොහොමද mic එකෙන් record කරගන්න voice එකක් Adobe Premiere use කරලා enhance කරගන්නේ කියලා. ඉතින් ඔයාලට දැන් එච්චර වද විඳින්න අවශ්‍ය නැහැ. ඔයාලට හැකියාව තියෙනවා. ඔයාලා මොකක් හරි hand free එකකින් වෙන්න පුළුවන් නැත්නම් phone එකකින් direct record කරගත්ත voice clip එකක් සෑහෙන හොඳ මට්ටමකට AI පාවිච්චි කරලා අපිට enhance කරගන්න පුළුවන්. You are watching CREATIVEARTLK. අද අපේ වීඩියෝ එකට සපෝට් කරන්නේ HitPow AI video enhancing tool එක. ඉතින් මේ tool එකෙන් ඔයාලට හැකියාව තියෙනවා AI features ගොඩක් use කරලා ඔයාලගේ වීඩියෝ ගොඩක් දුරට enhance කරගන්න. මේ tool එකේ ඔයාලට පුළුවන් color enhancement කරගන්න, ඒ වගේම තමයි video stabilize කරගන්න, ඒ වගේම තමයි ඔයාලඟ තියෙන noise තියෙන වීඩියෝ එකක් DeNoise කරගන්න වගේ දේවල් පුළුවන්. example එකක් විදිහට මම software එක launch කරගෙන මේ විදිහට file එකක් තෝරගන්නවා. මම මේ තෝරගන්න file එක ඔයාලට පේනවා ඇති ගොඩක් noises තියෙනවා. ඉතින් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මේ දකුණු අත පැත්ත section එකේ තියෙනවා general DeNoise model කියලා. ඒකට ඇවිල්ලා ඔයාලට පුළුවන් මෙතන quality එක decide කරන්න. ඒ වගේම ඔයාලට preview එකක් බලන්න ඕන නම් මෙතන blue color button එක select කරලා previews බලන්න පුළුවන්. මේ විදිහට preview එකක් බලලා ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක තව resolution upscale වෙන්න ඕන නම් ඔයාලට අවශ්‍ය කරන resolution එක මෙතනින් තෝරගන්න පුළුවන්. ඒ වගේම format එකක් තෝරලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන export කියන button එක press කරන්න. export එකෙන් පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට before and after result එකක් බලා ගන්න පුළුවන්. මේ tool එක ඔයාගේ computer එකට install කරගෙන ඔයාටත් experiment කරලා බලන්න ඕන නම් ඔයාට සරලවම කරන්න තියෙන්නේ මේ video description area එකේ tool එක download කරගන්න අවශ්‍ය කරන links තියෙනවා. ඒ links follow කරලා HitPow video enhance එක download කරගන්න පුළුවන්. ඉතින් අද මේ වැඩේට මම use කරන්නේ සම්පූර්ණයෙන්ම මගේ mobile phone එකෙන් record කරපු audio clip එකක්. ඒ කියන්නේ hand free එකක්වත් ඒ වගේම mic එකක්වත් නැතුව කෙලින්ම mobile phone එකේ inbuilt එන microphones වලින් record කරපු voice sample එකක් තමයි මම මේ වැඩේට use කරන්නේ. ඉතින් අපි මුලින්ම අහලා ඉමු ඒ voice sample එක මොන වගේද කියලා. සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. මේ voice sample එකේ තියෙන ලොකු ප්‍රශ්නයක් තමයි මම මේක play කරාට පස්සේ එක ස්පීකර් එකකෙනුයි ලොකුවට ඇහෙන්නේ. ඒ කියන්නේ මගේ මොබයිල් ෆෝන් එකේ ස්ටීරියෝ විදියට රෙකෝඩ් වෙන්න මයික් දෙකක් යූස් වෙනවා. හැබැයි මම රෙකෝඩ් කරලා තියෙන්නේ එක මයික් එකක් ફોකස් කරගෙන. ඉතින් ඒක නිසා තමයි එක පැත්තකින් වැඩිපුර ඇහෙන්නේ. ඉතින් අපි බලමු මේකත් ෆික්ස් කරගන්න පුළුවන් වේද Adobe podcast වලින් කියලා. ඉතින් මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ යන්න Google එකට ගිහලා search කරන්න Adobe podcast කියලා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට link එක බලා ගන්න පුළුවන්. මෙතන select කරන්න AI audio recording and editing කියන link එක. ඊට පස්සේ ඔයාලට මේ විදිහ interface එකක් එනවා. මෙන්න මේ section එකට තමයි අපේ audio clip එක drop කරන්න තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට මෙන්න මේ පහළ section එකෙන් limitations ටිකක් බලා ගන්න පුළුවන්. මෙතනදී ප්‍රධාන වශයෙන්ම audio එකක් විතරයි ඔයාලට මෙතනට upload කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඒ audio file එකේ maximum duration එක විනාඩි 30ක් හෝ විනාඩි 30ට වඩා අඩු වෙන්න ඕන. ඒ වගේම මේකේ capacity එක maximum තියෙන MB 500ක් වගේ. ඒ වගේම මේකේ දවසට අපිට enhance කරගන්න පුළුවන් audio duration limit එක විදියට 1 hour බලා ගන්න පුළුවන්. හරි, ඊට පස්සේ මම කරන්නේ මගේ folder එක open කරගන්නවා. මගේ MP3 file එක තියෙන. ඊට පස්සේ මම කරන්නේ මේක drag කරගෙන ගිහිල්ලා මෙන්න මේ section එකට drop කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ process එක start වෙනවා. අපේ audio එක enhance වෙලා ඉවර වුණාට පස්සේ අපිට මේ විදියට preview result එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන tick එක on off කරන්න පුළුවන් enhance වුණාට පස්සේ සහ enhance වෙන්න කලින් audio එක මොන වගේද කියලා compare කරන්න. ඉතින් සරලවම වට කරන්න තියෙන්නේ මෙතන play button එක press කරලා මේක play කරලා බලන්න පුළුවන්. හරි, මේ විදිහට අපිට result එක බලා ගන්න පුළුවන්. ඉතින් සරලවම වට කරන්න තියෙන්නේ මේ result එකට satisfied නම් වට කරන්න තියෙන්නේ මෙතන download කියන button එක press කරලා ඔයාට අවශ්‍ය කරන location එකකට මේක save කරගන්න පුළුවන්. මේ විදිහට audio clip එක download කරගත්තට පස්සේ මට බලා ගන්න පුළුවන් වෙච්ච පොඩි අවුලක් තමයි මේ audio එකේ gain එක ටිකක් මදි. ඉතින් ඔයාලට සිද්ධ වෙනවා මේකේ gain එක ටිකක් වැඩි කරගන්න. මම use කරන්නේ Adobe Premiere නිසා මම මේ clip එක මේ විදිහට import කරගන්නවා timeline එකට. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මේ section එක සම්පූර්ණයෙන්ම empty. ඒ කියන්නේ මේකේ gain එක සෑහෙන මදි කියන එක. ඉතින් මම කරන්නේ මුලින්ම මේ clip එක ටිකක් මේ විදිහට zoom කරගෙන මේ clip එක select කරලා keyboard එකේ G අකුර press කරනවා. ඊට පස්සේ ඔයාලට මේ විදිහට pop up window එකක් බලා ගන්න පුළුවන්. මම මෙතන තුන්වෙනි tick එක activate කරනවා. ඒ කියන්නේ normalize max peak to කියන එක. මම මෙතන value එක දෙකක් විතර දෙනවා. මෙතන value එක decide වෙන්නේ ඔයාගේ voice එක මත. මගේ voice clip එක අනුව මෙතන value එක දෙකක් okay. ඊට පස්සේ මම මේ window එක okay කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මගේ මෙන්න මේ section එකේ තිබ්බ empty spaces ටික සම්පූර්ණයෙන්ම fill වෙලා තියෙනවා. ඉතින් අපි බලමු මේ විදිහට peak එකත් වැඩි කරගත්තට පස්සේ before and after result එක මොන වගේද කියලා. සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට.
ඉතින් අද වීඩියෝකින් කතා කරන්නේ කිසිම වීඩියෝ එඩිට් එකක් ඒ වගේම වොයිස් එඩිට් එකක් පාවිච්චි නොකර ඔයාගේ වොයිස් එක කොහොමද ෆ්‍රී ටූල් එකක් යූස් කරලා එන්හෑන්ස් කරගන්න කියලා. මේ වීඩියෝ එක විශේෂයෙන්ම කරන්න හිතුනේ ගොඩක් YouTube content කරන කට්ටියට ගොඩක් expensive ඒ වගේම ගොඩක් හොඳ quality mics නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා hand free එකකින් උනත් audio එක record කරලා මෙන්න මේ වගේ platforms use කරලා ඔයාලගේ voice එක ගොඩක් හොඳට enhance කරගන්න. ඉතින් අනිවාර්යෙන්ම comment කරන්න Adobe podcast platform එක ඔයාලා use කරලා තියෙනවද සහ ඔයාලගේ audio නැත්නම් voices enhance කරගෙන තියෙනවද කියලා අපි මේ හැම දෙයක්ම comment section එකේ කතා කරමු. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම ස්ටීෆ් ෆර්නැන්ඩස් ඔයාලා හැම දෙනෙක්ටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place. I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.